සාදරයෙන් පිළිගන්නවා ප්‍රෝටික් YouTube channel එකට. අද අපි කතා කරන්න යන්නේ කොහොමද ඔයාලගේ ලැප් එක හරි ඩෙස්ක්ටොප් මැෂින් එක හරි ස්ලෝ වෙලා තියෙනවා නම් ඒක ස්පීඩ් කරගන්න කියලා. හරි හරිනේ අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. මුලින්ම ඔයාලා මෙතන Windows key එකයි R එකයි දෙකම එකට ප්‍රෙස් කරන්න. ප්‍රෙස් කරාට පස්සේ ඔයාලට මෙතන run කියලා එකක් එනවා. මෙතන ඔයාලා ගහන්න ඕනේ ප්‍රතිශතය ගහලා temps කියලා ගන්න ඕනේ. ආයෙ ප්‍රතිශතය ගහන්න ඕනේ. ප්‍රතිශතය ගහලා ඕකේ කරන්න. ඕකේ කරාට පස්සේ ඔයාලට මෙතන ෆයිල්ස් ගොඩාක් වැටෙනවා. ඔයාලා මේවා සේරම ඔක්කොම එකට සිලෙක්ට් කරලා ඩිලීට් කරලා දාන්න. ක්‍රමයක් තමයි යාළුවනේ. ඔයාලා මෙතන ආයෙ රන් එකට යන්න. රන් එකට ගිහිල්ලා මෙතන ප්‍රතිශතය නැතුව temp කියලා ටයිප් කරන්න.
ඔයාලට මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් subscribe button එක click කරන්න, bell icon එක click කරලා යාළුවන්ට share කරන්න අමතක කරන්න එපා.